මේ තමයි සයිප්‍රසයේ මම ජීවත් වෙන ගම්මානය. ඉතින් හරිම ලස්සනයි. මෙහි ගොඩාක් සම්ප්‍රදායික විදිහට ගොවිතැන් කරලා ජීවත් වෙන මිනිස්සු කොට්ටාසයක් තමයි ඉන්නේ. මේ ගම්මානයේ තියෙන ඉතාමත් පැරණි පල්ලි 25කට එහා එක පල්ලියක් තියෙන. ඒ පල්ලිය හොයාගන්න තියෙන්නේ පොළොව යට තියලා. ඉතින් ඒ කතාවත් මං අරගෙන එන්නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති ඈතින් ගොයන් එහෙම කපනවා. මේ තිරිඟු සහ බාර්ලි තමයි මේ ඔය වවලා තියෙන්නේ වටේම. මං හරිම ආසයි මේ පරිසරයට. ඉතින් හරි සුන්දරයි මේ හරි මේ පල්ලිය තියෙන්නේ කන්ද උඩ. මගේ ගෙදර ඉඳන් විනාඩි 5ක වගේ දුරක් තමයි මේ පල්ලියට තියෙන්නේ. ඉතින් මම සතියට දෙපාරක් වගේ මේ පල්ලියට එනවා. ඔයාලත් ඇවිල්ලා බලන්න. ඉතින් සයිප්‍රස් ඉන්න අය මේ වගේ ලස්සන තැන් තියෙන ඒගොල්ලෝ දන්නේ නෑ, දැකලා නෑ. ඉතින් එයාලා හිතන්නේ සයිප්‍රස්ේ මේ තරම් ලස්සන නෑ කියලා. ඉතින් ඇවිල්ලා බලන්න.